කතා නායකයා මගේ සීයා සහ මහගෙදර ඒ කියන්නේ අම්මගේ තාත්තා සහ මහගෙදර සීයා දැන් ජීවතුන් අතර නැහැ සීයා නැති උනේ මට මතක තරමින් 1990 හෝ 91 මගේ අම්මගේ පවුල ඒ කාලේ ගමේ හොඳ සල්ලිකාර පවුලක් හේතුව ඒ කාලේ සීයා රට තමයි ඉඳලා තියෙන්නේ ඉතින් විශාල ගෙයක් රට බඩු මුට්ටු පුරවලා මම පුංචි වුණාට මට ඒ දේවල් හීන වගේ මතකයි ඒ කාලේ මුළු ගමෙම ටීවී එකක් තිබුණේ අපේ මහගෙදර කරන්ට් එක තිබුණේ ගමෙම ගෙවල් 3-4ක විතරයි එයින් එකක් අපේ මහගේ මහගේ කියන්නේ ඇත්තටම ඒක මහ විශාල ගෙයක් කාමර 6ක් ලොකු සාලයක් කෑම කාමරයක් කුසිය අංග සම්පූර්ණ ගෙයක් අතටත් නවීන ගෙයක් දැන් වගේ නම් ඒ වගේ ගෙයක් හදන්න ලක්ෂ 60-70ක් වත්යයි ඒ කාලෙත් සෑහෙන්න ගාණක් ගියාලු කොහොම හරි කතාව මේකයි අපේ සීයා පුදුම හිතවද හැඩ හාදයලු ආච්චිනම් හිතුවක්කාරයිලු සිය එවුනාට ආච්චිට හරි ආදරයිලු එයාගේ පතේටම තමයිලු නටන්නේ මගේ නෝනේ කිය කිය පස්සෙම්මලු ආච්චිටත් අම්මලාටත් කිසිම අඩුපාඩුවක් කළේ නැල්ලු දාඩිය මහන්සියෙන් හම්බ කරපු සල්ලි වලින් ගේ දොර ලස්සනට හදලා හරිම සුවපහසු ජීවිතයක්ලු ගත කළේ ඒ කාලේ සීයා නිතර රට යනවලු ගොඩක්ම හිටිය කුවේට් වලලු එයාට එහෙ පුරවැසි බවකුත් තියනවලු එහෙ ඩෙන්ටි කාඩ් හිටන් තාම තියනවා එහෙදි සීයට අනියම් සම්බන්ධයක් තිබිලා ඔය අතරේ කුවේට් වල යුද්ධ නිසා සීයා ලංකාවට ආවා ඔය ඇවිල්ලා ඉද්දී දවසක් අර හොර ගෑණි ලංකාවට ඇවිල්ලා සීයව හොයාගෙන ඇවිත් ඊට පස්සේ තත්ත්‍ය කියන්නෝ නෑනේ ආච්චි ආවේශ වෙලා රණ්ඩුවේ තරම කියන්නේ සීයා වහබිව්වා එදා තමයි සීයා අපිව දාලා ගියේ හැබැයි දෙයක් සීයා ආපු ආවේගයට වහබිව්වට අන්තිමේදී ඇඬුවලු මැරෙන්න දෙන්න එපා බේරගන්න කියලා මගේ නෝනේ මාව මැරෙන්න දෙන්න එපා කිව්වලු දොස්තරගේ දෑත මල්ලන් කිව්වලු බේරගන්න කියලා මං අහලා තියෙනවා ඔය සියදි විහානි කරගන්න ඕනම කෙනෙක් අන්තිමේදී බේරෙන්න හදනවලු සීයා මැරෙන්න සතියකට විතර කලින් ඉඳන් අපේ චූටි මාමා නිතර බය වෙලා කෑ ගන්නවලු එතකොට චූටි මාමට අවුරුදු 10ක් වගේලු එයා දැකලා තියෙනවා අන්දෙකක් තියෙන කළු ලෝකුවක් පොරෝගත්ත මිනිහෙක් ගේ දොර ළඟ ඉන්නවා. ආච්චිගේ අම්මා එහෙමත් නැත්නම් කිරියම්මණන් කිව්වේ ඒ මාරයලු. ඒ වගේ අකල් මරණයක් වෙද්දී එහෙම සමහරුන්ට පේනවලු. මාරයා ඒ ආහාර පහල සැරිසරනවලු. හේ දැකපුවමලු ඔය බල්ලෝ උඩු පුරන්නේ. ඉතින් ඔහොම කොහොම හරි මරණ වැඩ ඉවර කරලා ටික දවසක් යද්දී කුසියේ සද්දවත් එහෙම ඇහෙනවලු රැට අපේ අම්මා දැක්කලු දවසක් සීය වගේ කෙනෙක් කුසියේ දොර ළඟ එළිය බලාගෙන හිටගෙන ඉන්නවා ඔහොම 3 මාසයක් යන්නත් කලින් ගේ හදන්න රුපියල් 50,000ක් මගෙන් ඉල්ලගත්තා කියන් හර ගෑණිය ආයෙත් ආවලු බොරුවක් වෙන්නත් බැහැලු පස්සේ හේ වෙනකොට එච්චර සල්ලියක් හොයාගන්න නැති කමටම මාගේ විකුණලා හේ කාලේ 1,05,000කට විකුණලා තියන්නේ ඒගේ විකුණලා අර ගෑණිගේ සල්ලිත් දීලා ඒ කිට්ටුවම තව පොඩි ගේ කෑල්ලක්මයි ආච්චිලා අරන් තිබුණේ ඔයගේ ගත්තේ ටීචර් කෙනෙකු සර් කෙනෙකුයි ඒ කිව්වේ දෙන්නම ගුරුවරු විශ්‍රාම ගුරුවරු එයාලගේ දරුවෝ රට
කොහොමහරි මෙයාලා පදිංචියට ඇවි දවස් 2-3යි හපයාචිට පණිවිඩයක් එවලා තිබුණා. ඒ ගෙදර මොනාදෝ වෙනවා කියලා. රැට කුස්සියේ බටු පෙල්ලෙනවලු. ගේ ඇතුලේ කවුද ඇවිදිනවලු. ඒ ටීචර් දැකලා දවස් ගාණක්ම රැට නිින්දක්ම නැල්ලු. කවුද ගේ වටේ දුවනවලු. පස්සේ අපේ ආච්චිලා කිව්වලු එහෙමනම් ඉතින් අපි ඉති තිබුණේ නැහැ කියලා. මේ ටීචර්ලා කතෝලිකලු. කතෝලික කිව්වට කතෝලික වගේ වෙන ආගමක්. පස්සේ එයාලා එයාලගේ ආගමේ කවද ගෙනල්ලා බ්ලෙස් කරලා එහෙම තියනවා. හැබැයි අර සිද්ධි දිගටම වෙලා. එයාලා බය වෙලා පස්සේ එයාලගේ කුලියට දුන්නා. ඒත් එන කිසිම කෙනෙක් ඒ ගෙදර ඉන්නේ නැහැ. හොල්මන්ගේ කියලා යනවා. ඊට පස්සේ සෑහෙන කාලයක් ඔය ගේ වහලා දාලා තිබුණේ අවුරුදු 5ක් විතරම. ඒ ටීචයි සර්ුයි රට ගියාලු. ඒත් එකපාරක් අපිට ආරංචි වුණා ටීචර්ලා ආයෙ ඇවිල්ලා කියලා. මෙයාලගේ පුතත් රටේ ඉඳලා ඇවිත් ගෙවල් වත්තේම සුද්ධ කරවලා ටීචර්ගේ පුතයි නෝනයි බබාලයි ඇවිත් හිටියේ. එක දවසක් අර ටීචර් විතරක් ගෙදර ඉදී පුතාලා කොහෙද ගිහින්. ගෙදර ඉදී ටීචර් කුසියේ වැටිලා ඉඳලා එදා ඉඳන් ටීචර්ට අංශභාගය හැදුනා. ආපු කාටවත් ඒ ගෙදර ඉන්න බැරි වුණා. එයාලා එයාලගේ ආගමේ කට්ටිය ගෙනල්ලා ප්‍රේ කළා බ්ලෙස් කළා. එයාලා කිව්වලු අඳුරු ආත්මයක් ඉන්නවා කියලා. ඒ ආත්මය ටීචව බය කරලයි ටීචර් අසනීපුනේ කියලා. කොහොම හරි ටීචර්ගේ පුතා ටීචර්ටයි සර්ටයි වෙන කොහෙද කුලියට ගෙයක් කරන් දීලා ආයෙත් රට ගියා. එහෙදි ටීචර් මැරුණලු. ආයෙත් අර ගේ පාළුවට ගියා. පස්සේ කාලෙක සර්ුත් මැරුණලු. අවුරුදු ගානකට පස්සේ පුතා ඇවිත් ගේ ඉඩමයි ආයෙ විකුණුවා. අපෙන් ලක්ෂ 5කට ගත්ත ගේ ඉඩම ලක්ෂ 60කට. ඊට පස්සේ ඔව් ඊට පස්සේ දැන් අවුරුදු 8කට විතර ඉස්සෙල්ලා දවසක් අපේ ගෙදරට කට්ටියක් ආවා හොඳ ලොකු ආහනෙකින්. එයාලා ඇහුවා ටියුඩර් ලගේ කවුරු හරිද මේ කියලා. ටියුඩර් කියන්නේ අපේ සීයා. පස්සේ අම්මා කිව්වා ඔව් ඒ මගේ තාත්තා කියලා. එයාලා කියපුවාට අපිට දෙලෝ රත් වුණා. මොනාද කිව්වේ? එයාලා අර ටීචර් ලගෙන් ගේ අරගෙන තියන්නේ. කාටවත්ම ඒක ඉන්න බෑලු. රැට භූත බංගලාව වගේලු. ගෑණියෙකුයි මිනිහෙකුයි හොල්මන් කරනවලු. රැට නිදාගෙන ඉද්දි කකුලෙන් අදිනවලු. ඇඟට කෙල ගහනවලු. පස්සේ එයාල ඔය කාවද ගෙන්නලා බලලා තිබුණා. එයා කිව්වලු කළු උස මිනිහෙකුයි බාච්චු ගවුමක් අඳින ගෑණියෙකුයි තව රෙද්ද හැට්ටේ අඳින නාකි ගෑණියෙකුයි පෙරේතයෝ වෙලා ඉන්නවා කියලා. ආරක්ෂාවකුත් කරලා අර ආත්ම තුන ගෙන්නුවලු. පිරිමි ආත්මය විතරලු ආවේ. එයාගේ නම ටියුඩර් කිව්වලු. මේක මගේ තැන, මගේ උන්ගේ තැන, මගේ ඔම් මෙබිමට එනකන් යන්නේ නැහැ කියලා පුළුවන් දෙයක් කරහන් කිව්වලු. ආරක්ෂාව කළාට එයාලට දෝෂ අඩු වෙලා නැහැ. එයාලා ආරක්ෂාව කරපු කෙනා කිව්වලු අපේ සීයාගේ ළඟම ඥාතීන්ට කියලා කටින් කියවලා යවමු කියලා. ඒ කට්ටිය කිව්වේ ආයෙත් තෝත්තරයත් මොකද්ද මන්දා එයාලා කරවන්නම් අපේ අම්මාරි ආච්චිරි කටින්ම කියලා යවලා දෙන්න කියලා. ඒත් අපේ තාත්තා කිව්වා අම්මටවත් ආච්චිටවත් යන්න එපා කියලා. එයා ආපු අයටත් තාත්තා කිව්වා අවුරුදු 20කටත් වැඩි දැන් සීයා මැරිලා මොන හොල්මන්ද දැන් අපිට ඔවට එන්න බෑ කියලා. කරන දෙයක් ඔයාලා කරගන්න අපිට කරදර කරන්න එපා කියලා
පිරිමි ආත්මේ සීයා වුණත් අනිත් දෙන්න කවුද කියලා කවුද දන්නේ? පස්සේ ඒ කට්ටඩිය ගියා මොන මොනවද තොයිල් පවිල් එහෙමත් නැටුවලු. හැබැයි පස්සේ මොනා වුණාද කියන්න දන්නේ නැහැ. කුලියට දෙනවා කියලා නම් අපිට ආරංචි වුණා. හැබැයි කවුරුවත් වැඩි කලක් ඉන්න ඇල්ලුව. කොහම වුණත් දැන් ඒගේ හොල්මන් ගියක්ම වෙලා. දැන් ආයෙත් ඒගේ විකුණන්න දාලා කෝටියක් කියනවා දැන්. අපි රෙදි මහන්න දෙන ගේ තියෙන්නේ ඒ ගේ පාරේ. ඉතින් ඉඳ හිට හරි ඔය පාරේ යනකොට ඒ පැත්ත බැලෙනවා. අම්මෝ මහා පාළු පාටයි. ඒත් ඒකේ අපිට කතා කරනවා වගේ. අපි නැතුව ඒකේ පාළුවෙන්. අම්මයි මමයි මේ ළඟදී ඒ පැත්තේ ගියා සාරි බ්ලවුස් වගේක් මහගන්න. අම්මා ඒගේ ඉස්සරහා පාර හිටගෙන ගේ දිහා බලාගෙන හිටියා. ගේ ඉස්සරහා මල් වැට වෙනුවට දැන් තියෙන්නේ කොල්ලා පාට දැල් ගහලා. වෙනදටත් වැඩිය දැන් පාරට ගෙදර පේනවා. කා පාක් එකක් එහෙම අලුතින් හදලා කොරිඩෝ හැම ටයිල් කරලා. අපිට ඒ හැටි මතකයක් නැති වුණාට අම්මලට හමතක නොවන මතකයන් ගොඩාක් ඇති ඒ ගෙදර. ඒ දිහා බලන් ඉඳපු අම්මා කිව්වා අනේ 50,000ක ණයකට මේ ගේ විකුණුවට එහෙම ගේ විකුණන් කන්න ඕන කමක් තිබුණේ නැහැ. ඒ ප්‍රශ්න විසඳ ගන්න තිබුණා මේ ගේ විකුණන් නැතුව. ආච්චිගේ දුෂ්ට හිතුවක්කාරකම් නොවෙන්න මේ හැමදේම හොඳින් සිද්ධ වෙන්න තිබුණ කියලා. අම්මා කියනවා ස්විප් එකක්වත් ඇදුනොත් ආයෙත් තාත්තගේ හීන මාලිගාව එයා ගන්නවලු. මගේ චැනල් එකත් එක්ක මෙච්චර කාලයක් ආදරෙන් හිටපු ඔයාලගෙන් මම පළවෙනි වතාවට උදව්වක් ඉල්ලන්න යන්නේ. දැන් මේ වටින වීඩියෝ එක මගේ අලුත් චැනල් එකේ මම කරපු වීඩියෝ එකක්. ඉතින් ඔරිගාමි නිර්මාණ වගේ දේවල් වලට ගොඩක් ආස කට්ටිය මගේ මේ චැනල් එකටත් එකතු වෙන්න කියලා මම ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් පරිස්සමෙන් ඉන්න මගේ ඊළඟ කතාවරණ ඉක්මනින් එන්න.